අදත් නැවුම් Photoshop ටියුටෝරියල් එකක් සමගින් ටච් Photoshop YouTube නාලිකාව ඔබ අතරට ආවා. අද මා කියලා දෙන්න යන්නේ පිම්පල් සහිත මූණක මේ පිම්පල්ස් ටික ඉක්මනින් ඉවත් කර ෆේස් එක ඉක්මනින් රීටච් කරගන්න ආකාරය. ඒ සඳහා ඔබේ Photoshop නුදුකාංගේ මේ ආකාරයට ෆොටෝ එකක් ඕපන් කරගන්න. ඉන්පසු එහි ඩුප්ලිකේට් කොපි දෙකක් ලබා ගන්න. ඒ ලබාගත් ඩුප්ලිකේට් කොපි දෙකට රීනේම් කරගන්න අංක 1 හා 2 වශයෙන්. එසේ රීනේම් කරගත් ලේස් දෙකේ අංක 2 ලේස් එක ඕෆ් කරන්න. අංක 1 ලේස් එක සිලෙක්ට් කර ටූල් බාර් එකේ filter blur Gaussian blur ඇඩ් කරගන්න. ඉන්පසු දෙවෙනි ලේස් එකද සිලෙක්ට් කර image apply image යන්න. ඉන්පසු ඕපන් වෙන බොක්ස් එකේ layer වෙනුවට අංක 1 ලේස් එක සිලෙක්ට් කරන්න. blending ස්ථානයට subtract දාන්න. ඉන්පසු OK කරන්න. දැන් layer palette එකේ line light දාන්න. ඉන්පසු අපේ අංක 1 යොදාගත් ලේස් එක සිලෙක්ට් කර ටූල් පැලට් එකේ බ්‍රෂ් ටූල් එකේ මික්සර් බ්‍රෂ් ටූල් එක සිලෙක්ට් කරන්න. එසේ සිලෙක්ට් කරන විට කලර් පැලට් එකේ white color සිලෙක්ට් කර තබා ගන්න. ඉන්පසු ඔබට මේ පේස් එක මත මෙසේ ටච් කරගෙන යෑමේ මූණේ ඇති පිම්පල් ගතිය ඔබට අවශ්‍ය පරිදි නැති කරගෙන මේ පේස් එකට නැවුම් පෙන්වල් ලබා දිය හැකියි.
මෙවැනි නැවුම් Photoshop ටියුටෝරියල් නැරඹීම සඳහා Tech Photoshop YouTube නාලිකාව subscribe කර like කර තබා ගන්න. ඔබට සුබ දවසක්.